හෙලෝ කොහොමද දාලට ඔන්න අද ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. මේ තියෙන්නේ මේ දවස්වල මම කරන පුංචි වැඩක් ඔයාලට පෙන්වන්න තමයි ලෑස්ති වෙන්නේ. දැක්ක ගමන් ඔයාලා හැමෝම දන්නවනේ මොකද්ද වෙන්නේ කියලා. මොකද මේ දවස්වල ලංකාවේ මාර ප්‍රසිද්ධයිනේ මේ රේසින් ආර්ට්. ඉතින් මමත් දැන් සෑහෙන කාලයක් කියලා දැන් අවුරුද්දකට කිට්ටු වෙන්න වෙනවා. මේ බිස්නස් එක පටන් අරගෙන පුංචි ව්‍යාපාරයක් විදිහට කරගෙන යන්නේ. ඉතින් මට හිතුණා පොඩ්ඩක් මේ කරන අතරේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් කරලා සමහරට ඔයාලත් ආස වෙන්න පුළුවන්. මේකක් දෙයක් කරන්න ඇත්තටම ආසයි නම් කරන්න ඇත්තටම හොඳ බිස්නස් එකක්. මොකද හරියට කරගෙන හොඳ කස්ටමර් බේස් එකක් ලැබුණොතින් ඇත්තටම ලාභ ලබන්න පුළුවන් බිස්නස් එකක් මේක. ගොඩාක් අපිට ඉන්ටර්නෙට් එකට ගියාම මේවා හදන විදිහ මුලින් ඉඳලා ටියුටෝරියල්ස් තියෙනවා. ඉතින් මම එකින් එක මේක කියන්න යන්නේ මොකද ඒ හැම තැනක්ම මුලින් ඉඳලා මට වීඩියෝ කරගන්න බැරි වුණා. මට නිකන් මේ කරන අතරතුරේ පස්සේ මතක් වුණේ. ඒක නිසා මම මේ චූටි ක්ලිප්ස් එකක් ගත්තේ. හැබැයි ඔයාලට ආසයි නම් දැනගන්න මේක කොහොමද කරන්නේ, අවශ්‍ය බඩු ගන්නෙ කොහෙන්ද, මොනවද එහෙම කියලා යටින් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ විශේෂයෙන්ම ගෙදරට වෙලා ඉන්න ගෘහණියක් නම් නැත්තම් සමහරලාට ඉගෙන ගන්න කෙනෙක් නම් මේක ඇත්තටම ඔයාට ස්වයං රැකියාවක් විදිහට කරගෙන ඔයාගේම බිස්නස් එකක් විදිහට කරලා හොඳ ලාභ ලබන්න පුළුවන් ව්‍යාපාරයක්. හැබැයි මගේ නම් ඉතින් තාම මම පටන් ගත්ත ගමන් කියන්නේ මට ගොඩාක් මේකට කාලය වෙන් කරන්න අමාරුයි. මොකද බබාලාගේ වැඩත් එක්ක මේ මට ඉඩ ලැබෙන වෙලාවට තමයි මට ලැබෙන ඕඩර්ස් පාර අරගෙන මම කරන්නේ. ඉතින් මේ බඳන් මම මේ කීචේන් එකට අවශ්‍ය කරන මෝල්ඩ් එක මේක හදාගෙන ඉවරයි. ඔයාලටත් ලස්සන ඇති කියලා මට හිතෙනවා. ඉතින් මේ විදිහට අපි පොඩි ටූල්ස් ටිකක් තියෙනවා. ඒකෙන් අපේ වැඩේ කරගෙන අන්තිමට ඉතින් කස්ටමර්ට මේක බාර දෙන්න තමයි තියෙන්නේ. ආයෙත් කියන ඔයාලට කැමති නම් ඉගෙන ගන්න කැමති නම් පොඩි කමෙන්ට් එකක් දාන්න. මම මුලින් ඉඳලා කරන විදිය ඔයගලන්ට කියලා දෙන්නම්. අවශ්‍ය බඩු ගන්න ඕනේ කොහෙන්ද, ලාභෙට බඩු ගන්න තියෙන තැන් මොනවාද කියලා මේ හැම දෙයක්ම ඔයාලට කියන්න. ඔන්න ඉතින් බලන්න මම කීචේන් එක හදලා ඉවරයි. මට නම් මේක හරිම ලස්සනයි. ඕගලන්ට කොහමද දන්නේ? ලස්සනයි නම් ඉගෙන ගන්න ඕන නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.